අයිබෝවන් යථාර්ථවාදීව ලෝකයේ දෙස බලන්නට සත්‍ය සිදුවීම් සම්පින්දණයක පුවත් දිගහැරුම ශ්‍රද්ධා රූපවාහිනී 630 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් මම කසුන් සේනානායක ප්‍රථමයෙන් අවධානය දවසේ තතුරගත් ප්‍රධාන ප්‍රවෘත්ති සිරස්තල වෙත බිම්ස්ටෙක් සමුළුව අද කොළඹදී ආරම්භයි වසර එක හමාරකට පසුව මෙරට දෛනික කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 100ට අඩු අගයකට ගෙවතු වගා ලක්ෂ 22ක් බිහි කරන හරිත දයක් ජාතික ගෙවතු වගා සංග්‍රාමය හෙටින් ආරම්භ වෙයි කොවිඩ් වසංගතය හේතුවෙන් චීනයේ ෂැන්හයි නුවර යලි වැසේ බහු ආංශික තාක්ෂණික සහ ආර්ථික සහයෝගීතාවය සඳහා වූ බෙංගාල බොක්ක ආශ්‍රිත රටවල සංවිධානයේ හෙවත් බිම්ස්ටෙක් සමුළුව අද මෙරටදී ආරම්භ වුණා. පස්වන වරට පැවැත්වෙන මෙම සමුළුවේ මෙවර සත්කාරකත්වයේ දරන්නේ ශ්‍රී ලංකාවයි. මෙවර බිම්ස්ටෙක් සමුළුව පැවැත්වෙන්නේ කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේදී. ශ්‍රී ලංකාව, බංග්ලාදේශය, බුහතානය, ඉන්දියාව, නේපාලය සහ තායිලන්තය යන රටවල් එහි සමාජිකත්වයේ දරනවා. ඒ අනුව විදේශ කටයුතු අමාත්‍යංශය සඳහන් කළේ ලබන 30 වෙනිදා දක්වා එම සමුළුව පැවැත්වෙන බවයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා එදින බිම්ස්ටෙක් සමුළුවේ මුලසුන හොබවනු ඇති. අද සහ හෙට යන දිනවලදී පැවැත්වීමට නියමිත බිම්ස්ටෙක් ජ්‍යෙෂ්ඨ නිලධාරීන්ගේ රැස්වීම සහ අමාත්‍ය මණ්ඩල රැස්වීම සඳහා බංග්ලාදේශය, බුහතානය, ඉන්දියාව, නේපාලය සහ තායිලන්තය යන රටවල ජ්‍යෙෂ්ඨ නිලධාරීන් සහ විදේශ අමාත්‍යවරුන් සහභාගී වීමට නියමිතයි. මෙම සමුළුවේදී බිම්ස්ටෙක් ප්‍රඥප්තිය සම්මත කර ගැනීම සහ නීතිමය ගිවිසුම් කිහිපයකට අත්සන් තැබීමටද අපේක්ෂා කරන බවයි විදේශ කටයුතු අමාත්‍යංශය නිවේදනය කළේ. මේ අතර තෙදින නිල සංචාරයක් සඳහා ඊයේ දිවයිනට පැමිණි ඉන්දියා විදේශ අමාත්‍ය ආචාර්ය එස් ජයශංකර් මහතා අද පෙරවරුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා. ඉන්දියා විදේශ අමාත්‍යවරයාගේ පැමිණීම පිළිබඳව සතුට පළ කළ ජනාධිපතිවරයා ආහාර ඖෂධ ඇතුළු අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ආනයනය සඳහා ඇමරිකානු ඩොලර් බිලියනයක ණය ප්‍රදාන ලබා දීම පිළිබඳවද සිය ස්තුතිය පළ කර තිබෙනවා. මේ වසරේදී ශ්‍රී ලංකාව සහ ඉන්දියාව අතර රාජ්‍යතාන්ත්‍රික සම්බන්ධතාවලට 75 වසරක් සපිරීම නිමිත්තෙන් සමුරුකාසියක් සහ සමරු මුද්‍රයක් නිකුත් කිරීම ඇතුළු සැමරුම් උත්සව ගණනාවක් සංවිධානය කර ඇති බවයි ජනාධිපති මාධ්‍යංශයේ නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ. මේ අතර ඇමරිකානු තානාපති ජූලි චංග් මහත්මිය සහ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අතර අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේදී විශේෂ සාකච්ඡාවක් පැවැත්වුණා. එහිදී පුනර්ජනනීය බලශක්ති ව්‍යාපෘතිවලට ජාත්‍යන්තර සංවර්ධනය සඳහා වන එක්සත් ජනපද නියෝජිත ආයතනයේ මගින් ණය පහසුකම් ලබා දීමට කටයුතු කරන බව ඇමරිකානු තානාපති ජූලි චංග් මහත්මිය විසින් අවධාරණය කළ බවයි ජනාධිපති මාධ්‍යංශය සඳහන් කළේ. ඇමරිකා එක්සත් ජනපද රාජ්‍ය දෙපාර්තමේන්තුවේ දේශපාලන කටයුතු පිළිබඳ සහකාර ලේකම් වික්ටෝරියා නූලන් මහත්මිය ශ්‍රී ලංකාවේ කළ සංචාරයේදී රජය දැක් වූ සහය තානාපතිනියගේ ප්‍රසාදයට ලක් වුණා. පසුගිය කාලවකවානුව තුළ මෙරට ආර්ථිකයේ බිඳවැටීමට හේතු වූ කරුණු පැහැදිලි කළ ජනාධිපතිවරයා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට යාමේදී ඇමරිකා එක්සත් ජනපදයේ සහය අපේක්ෂා කරන බවද සඳහන් කළා. වසර එක හමාරකට ආසන්න කාලයකට පසු මෙරට දෛනික කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව 100ට අඩු වගයක් ලෙසින් ඊයේ දිනේ වාර්තා වුණා. කෙසේ වෙතත් සෞඛ්‍ය අංශය අවධාරණය කළේ දෛනික ආසාදිතයින් අඩු වගයක පැවතියත් සෞඛ්‍ය මාර්ගෝපදේශ නොසලකා හැරීම ඔස්සේ යළි කොවිඩ් ආසාදිතයින් සංඛ්‍යාව ඉහළ යා හැකියි බවයි. මෙරට දෛනික කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව තවදුරටත් පහළ යමින් ඊයේ මෙරටින් 100ට අඩු කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාවක් වාර්තා වුණා. අවසන් වරට දෛනික කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 100ට අඩු අගයක් වාර්තා වී තිබුණේ 2020 වසරේ ඔක්තෝබර් මස 12 වන දිනයි. ඒ අනුව ඊයේ මෙරටින් වාර්තා වූ කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 93ක්. ඒත් සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව 660890ක් දක්වා ඉහළ ගියා. ඒකෙන් අදහස් කරන්නේ නෑ අපිට මේ මොහොත වෙනකොට මේ දක්වා කරගෙන ගිය සෞඛ්‍ය පුරුදු කිසිවක් අත්හරින්න පුළුවන් තත්ත්වයක්. ඒකට හේතුව පළමුවෙන්ම
ලෝකෙ ඕනම රටක මේ ආකාරයට රෝගීන් අඩුවීම පහු වෙනකොට සමහර විට නැවත වැඩිවීමක් දක්වා යන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි ලංකාවේ මේ තත්ත්වය පාලනය වෙනකොට තවත් ලෝකයේ විවිධ රටවල්වල මේ රෝගය ඉහළ පහළ යනවා. ඒ වගේම වැඩි වැඩියෙන් රෝගීන් වාර්තා වී සමහර තැන්වල සංචරණ සීමා පවා ඇති කිරීමට තත්ත්වයන් උද්ගත වෙලා තියෙනවා. විශේෂයෙන් මේ අවුරුදු සමයේ අපි ඉල්ලා සිටින්නේ අපි මේ දක්වා කරගෙන ගිය හොඳ පුරුදු ආරක්ෂා කරගැනීමෙන් තවදුරටත් අඩු රෝගීන් සංඛ්‍යාවක් වාර්තා වන තත්ත්වයට රටගෙන යන්න සීල දෙනාම දායක වෙන්න කියලා. එමෙන්ම ඊයේ මෙරටින් තවත් කොවිඩ් ආසාදිත මරණ පහක් වාර්තා වූ බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා සඳහන් කළා. එලෙස මියගොස් තිබුණේ පිරිමි පුද්ගලයන් සිය දෙනෙකු සහ එක් කාන්තාවක්. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයන් සංඛ්‍යාව දැක්ුණේ 16459ක් ලෙසයි. අපේ රටේ කොවිඩ් අවදානම් තත්ත්වය පහව ගියන් දිනන කියලා කාටද කියන්න පුළුවන්. තවම පහව ගියායි කියන එක අපිට කියන්න බෑ. යම් තරමකට දැන් අපිට සැනසීමකට පත් වෙන්න පුළුවන් පාලනයක් ගොඩනැගිලා තියෙනවා. මේ අතර මේ වන විට වෛරසය ආසාදිතව රෝහල්ගතව ප්‍රතිකාර ලැබෙන පුද්ගලයන් සංඛ්‍යාව 7313ක් වන අතර වෛරසය ආසාදිතව සිට සුවය ලැබූ සමස්ත පුද්ගලයන් සංඛ්‍යාව දැක්ුණේ 637119ක් ලෙසයි. අද දිනේදී දිවයිනේ ඇතැම් ප්‍රදේශවලට පැය 5ක විදුලි කප්පාදුවක් සිදු කිරීමට මහජන උපයෝගිතා කමිෂන් සභාව අනුමැතිය ලබා දී තිබෙනවා. විදුලිය උත්පාදනය සඳහා අවශ්‍ය දැවි තෙල් නොමැති වීම හේතුවෙන් දිවයින පුරා විදුලි කප්පාදු කිරීම සිදු වෙනවා. ඒ අනුව අද දිනේ දිවයිනේ ඇතැම් ප්‍රදේශවලට පැය 5ක විදුලි කප්පාදුවක් සිදු කිරීමටයි මහජන උපයෝගිතා කොමිෂන් සභාව අනුමැතිය ලබා දී ඇත්තේ. ඊට අදාළව ඒ සිට එල් දක්වා කලාප 12කට පෙරවරු 8 සිට පස්වරු 6 දක්වා පැය 3යි විනාඩි 20ක් බැගින්ද පස්වරු 6 සිට රාත්‍රී 11 දක්වා පැයයි විනාඩි 40ක් බැගින්ද විදුලිය විසන්දිවනු ඇති. එමෙන්ම PCTW දක්වා කලාප 8ට පෙරවරු 8:30 සිට පස්වරු 5:30 දක්වා පැය 2යි විනාඩි 15ක් බැගින් සහ පස්වරු 5:30 සිට රාත්‍රී 11 දක්වා පැයයි විනාඩි 50ක් බැගින්ද විදුලිය කප්පාදු කෙරෙන බවයි ලංකා විදුලි බල මණ්ඩලය සතහන් කළේ. එතන ප්‍රශ්නයක් තියෙන්නේ පහුගිය කාලේ රිෆයිනරියක දුවන්න බොරතෙල් නොගැනීමේ ප්‍රශ්නේ තමයි අපිට අද තියෙන්නේ. රිෆයිනරියක 100%ක් දුවන තත්ත්වයට බොරතෙල් ගෙනාවා නම් අපිට 30%ක් අපිට ඕන කරන තෙල් එනවා. මේ අතර අලුත් අවුරුදු සමයෙන් පසුව ඉන්ධන ගැටලුව මගහැරෙනු ඇති බවට තමන් අපේක්ෂා කරන බව බලශක්ති අමාත්‍ය ගාමිණී ලොකුගේ මහතා පවසනවා. ඒ මහතා සඳහන් කළේ අද දිනේ ඩීසල් මෙට්‍රික් ටොන් 37500ක් රැගත් නෞකාවක් දිවයිනට පැමිණීමට නියමිත බවයි. තෙල් අර්බුදයේ දැන් ක්‍රමක්‍රමයෙන් විසඳගෙන යනවා. දැන් මේ මොහොත වෙනකොට සෑම සෙන්සුරා දෙකේම අපේ කොළොන්නාවත් මුතුරාජ වෙලත් බෙදා හැරීමේ කටයුතු කරගෙන ගියා. ටොන් 8000ක් විතර බාර ගන්න තියෙනවා. ඒ බෑවම ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඒකම ඉන්දියානු ක්‍රෙඩිට් ලයින් එකට තෙල් නැවකුත් පළවෙනිද වෙනකොට කොළඹට එනවා. ඒකත් බාන්න පුළුවන්. දැන් කෑන් වලට තෙල් ගන්න එකෙන් 75%ක් අපිට පේන විදිහට ජෙනරේටර් වලට නෙමෙයි ගන්න. පොඩි වෙළඳාමක් පටන් අරගෙන ෂෙඩ් වල මුඹනා ප්‍රමාණය තෙල් තිබුණාම ඒක ප්‍රශ්නයක් වෙනවා. පෙබ්‍රවාරි මාසේ මිල ගණන් අනුව තමයි අපි මිල වැඩි කරේ. දැන් තියෙන්නේ පෙබ්‍රවාරි මාසේ මිල ගණන් හින්දා නෙමෙයි ඩොලර එක මේ උඩ පාත යෑමෙන් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් IOC සමාගමට අපි කිව්වා මේ තෙල් සංස්ථාවේ මිල ගණන් එක සම කරන්න කියලා. මුත් ඒක උනේ නැහැ. මේ අතර ගෑස් සිලින්ඩර 107ක් වෙළඳපොළට අද සිට බෙදා හැරීම ආරම්භ කරන බව ලිට්‍රෝ සමාගම සඳහන් කළා. රටේ සිදුවන වංචා සහ දූෂණ අවම කිරීම සඳහා මෙරට සියලුම දේශපාලන පක්ෂ විගණනයට යටත් කළ යුතු බව හිටපු විගණකාධිපති ගාමිණී විජේසිංහ මහතා පවසනවා. ඊයේ කොළඹ පැවති වැඩසටහනකට එක් වෙමිනුයි හිටපු විගණකාධිපතිවරයා මේ අදහස් පළ කළේ. ජාතික ප්‍රතිපත්තිය සකස් නොකිරීම හරහා තමයි මේ ඔක්කොම ප්‍රශ්න වෙලා තියෙන්නේ. එක එක්කෙනාට පක්ෂවලට ප්‍රතිපත්තිය නම් ජාතික ප්‍රතිපත්තියක් නෑ. ලංකාව පහුගිය අවුරුදු 80-30 මම මේ දුප්පත්කම නඩත්තු කිරීමේ වැරදි ප්‍රතිපත්තිය තමයි යන්නේ. දේශපාලකයන්ගේ ඇහුවොත් එහෙම කියන්නේ මෙන්න නඩත්තු කරන වැඩේ විතරමයි කතා කරන්නේ. මොකද දෙයක් කරන්න එහෙම නැත්නම් ටකරමක් දෙන්න, තාඩුවක් දෙන්න, හාල් ටිකක් දෙන්න ඕක කතා කරනවා මිස. ඒක ඇවිල්ලා නඩත්තුව. ඒක රට නඩත්තු කිරීම, දුප්පත්කම නඩත්තු කිරීම කියන බේසික් ප්‍රින්සිපල් එක. මේකෙන් එලියට එන්න බෑ ඇත්තටම අපේ දේශපාලකයන්ට. මොකද දුප්පත්කම නඩත්තු නොකරොත් එහෙම දේශපාලකයන්ට ලබන සැරේ ඡන්ද හම්බෙන්නේ නැහැ. අනිවාර්යෙන් කරන්න තියෙන්නේ දේශපාලකයන් නීතියට යටත් කරන්න ඕනේ. ඒ යට නොකර මේ වැඩේ ඇත්තටම කරන්න බෑ. ඔව් එහෙම කළොත් එහෙම ඔව් අනිවාර්යෙන්ම මේ ප්‍රශ්نين වෙනස් වෙයි. නීතිය ඔහුට විරුද්ධව වැඩ කරයි. ඒ නිසා ඔහු ඉතාමත් පරිස්සමෙන් තීරණ ගනී.
අනිවාර්යයෙන්ම දේශපාලන පක්ෂ විකණ්ඩ යටත් කරන්න ඕනේ. නමුත් මේක විකණ්ඩ යටත් කරන්න කිසිම දේශපාලන පක්ෂයක් කැමති නැහැ. මේ කළොත් විතරයි අර පාටි පොලිටික්ස් වල තියෙන මේ වියදම් රටාව නතර කරගන්න පුළුවන් වෙන්නේ. ඒක කාගෙන්ද ගත්තේ කියලා එළියට ටේබල් එකට ආවොත් එහෙම මිනිස්සු සාකච්ඡා කරයි කොහොමද මේක වෙන්නේ කියන කාරණේ. එතකොට මල්ටිනේෂනල් කම්පැනිස් වලින් දූෂිතයෙන්ගෙන් සල්ලි අරගෙන වියදම් කරන එක අනිවාර්යයෙන්ම එළියට අරගන්න පුළුවන් වෙනවා මේ වැඩේ කරොත් එහෙම. ලංකාවේ ඕන දෙයක් නිෂ්පාදනය කරන්න පුළුවන්කම තියෙනවා. අද හඳුන් කූර රේසර් එක පිටිපන්දම ඔක්කොම පිටරටින් ගේන්නේ. හැබැයි ලංකාවේ යම් කිසි කවුරු කෙනෙක් කැමති නම් මේ වැඩේ කරන්න ඔහුට අනිවාර්යයෙන් විදේශ වලින් ආරක්ෂාව ලබා දෙන්න නැවතුම. මේ කරොත් ලංකාවේ සම්පූර්ණ ඉන්ඩස්ට්‍රි මාස 6ක් ඇතුළත ඩෙවලොප් කරන්න පුළුවන්. ওই ලස්සන කහ දානම් කරේ ඔය ලස්සන වාහන ගේන්නෙම තහනම් කරේ මෙච්චර අවුරුදු 20ක් 30ක් බෑ කියපුවා ගේන්න ඕනේ ආණ්ඩුක ව්‍යවස්ථාවට සෙක්ෂන් එක කෘෂි කර්මාන්තයට ලංකාව කෘෂි ආර්ථික රටක් වුණාට ආණ්ඩුක ව්‍යවස්ථාවේ කෘෂි කර්මාන්තයට සෙක්ෂන් එකක් නැහැ ආණ්ඩුක ව්‍යවස්ථාවක් හදනවා කියලා මේ කතාව නම් මම කිව්ව එක තමයි හදනවනම් ඒක ඇතුළට අරන් එන්න ඕනේ කෘෂි කර්මාන්තයට සෙක්ෂන් එකක් අරගෙන ඇවිල්ලා මේ සෙක්ෂන් එකේ දෙන්න ඕනේ තීරුබදු ක්‍රමයක් ඒක යටතේම මොකද ලංකාවට අද අනිත් රටවල් දැහැණ දුර ගිහිල්ලා තියෙන්නේ ඒ නිසා අපිට ප්‍රමාද වැඩි අපි හතරම් ප්‍රමාද වැඩි ඒ නිසා අපිට ප්‍රොටෙක්ෂන් එකක් අවශ්‍යයි අපේ ගොවියට. ඒ ප්‍රොටෙක්ෂන් එක දෙන්න ඕනේ අනිවාර්යයෙන්ම කමිටියක් අපොයින්ට් කරලා ලංකා පොළොවේ හැදෙන ඕනෑම දෙයක් පිටරටින් ගෙන්නනවා නම් ඒකේ පිරිවැය වගේ පසුගුණයක්වත් නැතුව ගේන්න බැරි වෙන කස්ටම් ඩියුටි සිස්ටම් හදන්න ඕනේ. ඒ කස්ටම් ඩියුටි සිස්ටම් එක ජනමත විචාරණයකින් වෙනස් කරන්න බැරි වෙන්න ආණ්ඩුකම විවස්ථාවට ගේන්න ඕනේ. විශේෂයෙන්ම ලංකා පොළොවේ ඕනෑම දෙයක් මාස 3ක් 6ක් ඇතුළත හැදෙනවා. මේ ඉම්පෝර්ට් කරන කස්ට අපේ ඩොලර් එකට තියෙන ඉල්ලුමෙන් 125ක් තියෙන්නේ කෑම ගෙන්නണ്ട് ඒ කෑම වලින් 90ක් 95ක් විතර ලංකා පොළවේ හැදෙන දේවල්. ඒතකොට මාස 3ක් මාස 6ක් ඇතුළත සියලුම දේවල් හදන්න පුළුවන්. ඩොලර් එකේ තියෙන ප්‍රෙෂර් එකෙන් 125ක් නඩු කරගන්න පුළුවන්. කෘෂිකාර මන්ත්‍රී මේ මම කියන වැඩේ කරොත් එහෙම. හරිත දයක් ජාතික ගෙවතු වගා සංග්‍රාමය හෙට ආරම්භ කරන බව ස්වදේශ කටයුතු රාජ්‍ය අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා පවසනවා. අද රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් අමාත්‍යවරයා ප්‍රකාශ කළේ ගෙවතු වගා ලක්ෂ 22ක් මේ යටතේ නිර්මාණය කිරීමට අපේක්ෂා කරන බවයි. පවතින ආර්ථික අභියෝග හමුවේ දේශීය ආහාර නිෂ්පාදනය ප්‍රමුඛ කරගෙන අපේ ගෘහස්ත මට්ටමින් සෑම ගෙවත්තක්ම වැඩබිමක් කරගන්න නැත්නම් සෑම ගෙවත්තකම ඒ පවුල්වලට අවශ්‍ය එදිනෙදා පාවිච්චි කරන එදිනෙදා පරිහරණය කරන භෝග වර්ග වගා කරගෙන පෝෂණය පැත්තත් බලලා විවිධ එළවලු පළතුරු ඒ වගේම පලා වර්ග අල වර්ග ඇතුළු භෝග සියල්ල ගෙවතු වල වගා කරා. මේ වගේ ගෙවතු 22 ලක්ෂය රාවණිධාරී කොට්ටාශයක පවුල් 155ක් අපි තෝරාගෙන ඉලක්ක කරගෙන 22 ලක්ෂය 29 වෙනිදා එක මොහොතේම ඒ මොහොතේම 29 වෙනිදා අපි ආරම්භ කරනවා. අපි බලාපොරොත්තු වෙන්නේ මේ නිෂ්පාදනය මේවර විතරක් කරලා නතර කරන්න නෙවෙයි දිගටම අඛණ්ඩව දිගටම සිදු කරන්න. බලාපොරොත්තු වෙනවා මේ අය නිෂ්පාදනය කරන දේ අතිරික්තය මිලදී ගැනීමේ වැඩපිළිවෙළ. ඒ අතර පෞද්ගලික අංශයත් සම්බන්ධ කරගෙන ඒට අගය එකතු කිරීමේ වැඩසටහන. ඒකට ගබඩා කිරීමේ වැඩසටහන. මේ වගේ කරලා ඒ වගේම තවත් එහාට ගිහිල්ලා අපනයනය පිළිබඳව. අපනයනය පිළිබඳවත් බලාපොරොත්තු වෙනවා අතිරික්ත එළවලු පළතුරු විවිධ රටවලට පනායනය කරන්න. ඒකට අඛණ්ඩ ආදායමක් මේ හැම ගෙවත්තකම හැම පවුලකටම ලබා ගන්න පුළුවන් වෙනවා. මේ දැන් මේ අනුව අපි බලාපොරොත්තු වෙන හැම ඉඩමක් හැම බිං අඟලක්ම වගාවට යොදා ගන්න. මේ සඳහා එක පවුලකට අපි පැල වර්ග 4ක් ලබා දෙනවා බීජ කට්ටලයක් ලබා දෙනවා. ඒ වගේම ඒකට අවශ්‍ය තාක්ෂණයේ සියල්ල අපි ලබා දෙනවා. මේ ජාතික වැඩසටහන ක්‍රියාත්මක කිරීම තුලින් අපි පර්චස් 20 කණ්ඩායම් තමයි අඳුරගෙන තින්නේ තමත්ත ගෙවත්තේ වගා කරන්න. අපි පර්චස් 20ක පවුල් මිලියන 2.2ක් අඳුරගත්තොත් මේ වැඩසටහන අවසන් වෙනකොට අපි අක්කර 275,000ක් මේ ජාතික වැඩසටහනට අපි ඇතුළත් කරගන්නවා. ඒ කියන්නේ අපේ ජාතික නිෂ්පාදනයට අලුතෙන් එක්හුවෙන භූමිය තමයි අක්කර 275,000ක්. මොකද පර්චස් 20 ගානේ මිලියන 2.1ක් කියන්නේ මිලියන 44ක්. ඒක අපි බෙදුවම අක්කර ප්‍රමාණයෙන් අපිට සම්පූර්ණයෙන් අක්කර 275,000ක් අලුතෙන් වගා කරනවා මේ කටයුත්තට. මොකද පහුගිය කාලේ විවිධ මත හැදුනා රටේ ආහාර හිඟයක් ඇති වෙයි, එහෙම නැත්නම් කෑම අඩු වෙයි, එවන විවිධ චෝදනා එල්ල වුණා. කෙසේ වෙතත් දැනට කෘෂිකර්ම අමාත්‍යවරයා හැටියට අපි වගකීමකින් කියන්න ඕනේ රටේ කිසිදු ආහාර හිඟයක් ඇති වෙන්න හේතුවක් නැහැ. අපි වී වගා කරලා තියෙන භූමිය බැලුවත්, එළවලු වගා කරලා තියෙන භූමිය බැලුවත් එහෙම සිද්ධයක් ඇති වෙන්නේ නැහැ. කෙසේ වෙතත් අපි මේ ජාතික හරිත වගා ගෙවතු සංග්‍රාමයේ යටතේ අපි මේ කරන ක්‍රියාත්මක ක්‍රමයේ තුලින් තවත් අක්කර 275,000ක් මේ ජාතික වැඩසටහනට ඇතුළත් වෙනවා. ඒ නිසා ජාතික වැඩසටහන අපි හෙට ආරම්භ වෙනවා. දැන් තවත් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන්.
नूर एलिया ग्रेगरी वेव अवट परिसरे सुद्ध पवित्र किरीमे वेडसटहनक नूर एलिया महानगर सभावे संविधाने अद पवैत्वुना नूर एलियट पेमिनने देश विदेश संचार कैंट संचारे किरीम सदा मेलेस नूर एलिया नगर सह ग्रेगरी वेव परिसरे पिरिसुदु किरीमे वेडसटहन दियात्कल बवाय नूर एलिया महानगर सभावे सभापति चंदनलाल करुणारत्न महता प्रकाश कले मेम श्रमदान वेडसटहनट नूर एलिया महानगर सभाव नूर एलिया डिस्ट्रिक्ट लेखम कार्यालय प्रादेशिक लेखम कार्यालय निलधारीन सह सेवकयान नूर एलिया पोलिसिय निलधारीन युद्ध हमुदाव नाविक हमुदाव सह पोलिस विशेष कार्यबल काय निलधारीन एतुलु 500कट अधिक पिरिसक सहभागी वुवा पसुगी वसरट अदालव दहम पासाल श्रेणी विभागे एलमन अप्रैल मस 3 वनदा पवत्वन बव बौद्ध कटयुतु डिपार्टमेंटुव पवसनवा ए अणु हाई श्रेणी सिट दहवन श्रेणी दक्वा मेम विभागे पवत्वनु एति दहम पासल दस दहस तुन से विसक दरुदरियन दस लक्ष पनस दहसक पमने मेम विभागे सदह सुदुसुकाम लबाति बेनवा मेम मासे मे दक्वा काले तुल संचारकयन अणु पंदहस तुन से हत्ते हाथ देनेकु दिवैनट पेमिनति बेनवा इन वैडिम संख्यावन विसि दहस नवसी हेट पस देनेकु इंदियावेन पेमिनति अतर ब्रितान्यन दस दहस पनसिय पनस देनेकु सह जर्मनीन अट दहस पनसिय अणु देनेकु रुसियावेन संचारकयन अट दहस पनसिय तीस हाथ देनेकु मेरटट पेमिनि बवाय संचारक संवर्धन अधिकारी सदहन कले मेम वसरे मे दक्वा काले तुल वैडिम संचारकयन संख्यावक पेमिनिये पसुगिय मासे वन अतर एम संख्याव अणु हय दहस पनसिय हतक वनवा गर्भिणी मावरुन उद्देशा सिदुकरणु लबु विशेष आशीर्वाद महाबोधि पूजा पिनकमक पसुगीदा पवत्वन्नट येदुना मेम आशीर्वाद महाबोधि पूजा पिनकम सिदुकरुणे नुगेगोड विजयाराम राज महाविहारेदी विहाराधिपति पूज्य अमुनु मुल्ले जिनरत्न स्वामीन वहन्सेगे अनुशासकत्वेन सिदुकरुणु मेम वेडसटहने संविधाने हा मेहेवीम कटयुतु सिदुकले विश्वकीर्ति एन्स्ली एडवर्ड अमरसिंह महता विसिन मेम अवस्थाव संधा प्रदेशेन गर्भिणी मवरुन पिरिसक एक्वसिटी अतर नुगेगुड महर सौख्य वैद्य निलधारी कार्यालय मगिन उपदेशन मूलिकत्वे लबा दी तिबुना हादिसि अनतुरु सिदुवनतुरु बला नोसित दरुवन आरक्षा करन्न नोसितु अनतुरक् कियन कथाव बलन्न මේ සිදුවීම හොඳින් බලන්න. අතුරු මාර්ගයක ඉඳන් පුංචි දරුවෙක් වේගයෙන් මහා මාර්ගයේ දෙසට එනවා. ඒත් එක්කම මාර්ගයේ ගමන් කළ යතුරුපැදියක මේ දරුවා ගැටි අනෙක් පැත්තට විසිවි ඇද වැටෙනවා. පිටුපසින් වේගයෙන් එන්නේ බස් රථයක්. මේ බස් රථයේ දරුවාගේ පාපැදිය පොළවට සමතලා කරමින් ඉදිරියට ඇදෙනවා. වාසනාවකට වගේ දරුවා බස් රථයට යට නොවි ජීවිතේ බේර ගන්නවා හැබැයි මේ දර්ශන පෙළ අපට මතක් කළ කාරණය ඔබත් මතකයේ තබා ගත යුතුම දෙයක් පුංචි දරුවන් ගැන හැම වෙලාවකම අවධානයෙන් ඉන්න ඔවුන්ට සෙල්ලම් කරන්න අවස්ථාව දෙන්න ඕනේ තමයි හැබැයි ඒ හැම වෙලාවකදීම දරුවා ආරක්ෂාකාරීද කියන එක ගැන විමසිල්ලෙන් ඉන්න වෙනවා අද අපි මේ කතාව මේ විදිහට කියුවට මේ සිදුවීම වෙනස් වුණා නම් අපිට මේ කතාවේ දුක්ඛිත පැතිකඩක් කියන්න සිද්ධ වෙනවා. හැබැයි හෙට දවසේදී ඔබේ දරුවා ආරක්ෂාකාරී නොවුනොත් එවන් දුක්ඛිත අනතුරක් පවා සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා අපි ඔබට මතක් කරන්නේ හැම වෙලාවකදීම දරුවන් ගැන අවධානයෙන් ඉන්න කියන එක. දරුවන්ට අනතුරක් වෙනවට අකමැති නිසාම අපි දරුවන් ගැන විමසිල්ලෙන් ඉන්නම ඕනේ. ඇතම් වෙලාවට නොතේරුම් කමට එමත් නැත්නම් දඟකාරකමට මේ වගේ දරුවන් අනතුරු දෙසට ඇදී යන්න පුළුවන්. ඒ නිසා හැම වෙලාවකදීම අවධානයෙන් ඉන්න. නැතිනම් දරුවන්ට ආරක්ෂාව සලසා ගන්නා විදිය ගැන කියලා දෙන්න. දනවදහණය විදේශ පුවත් වෙත 94 වැනි ඔස්කා සම්මාන උළෙල ඇමරිකාවේ ලොස් ඇන්ජලිස්හිදී ඊයේ පැවැත්වුණා. එහිදී හොඳම චිත්‍රපටයට හිමි සම්මානය කෝඩා චිත්‍රපටයට හිමි වුණා. 2022 ඔස්කාර් සම්මාන උළෙල ඇමරිකාවේ ලොස් ඇන්ජලිස්හිදී ඊයේ පැවැත්වුණා.
ඒ 94 වැනි වරටයි. එහිදී කාණ්ඩ 23ක් යටතේ සම්මාන ලබා දුන් බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. උළෙල අතරතුරදී යුක්‍රේනයට සහාය දක්වමින් මිනිත්තුවක නිහඬතාවයක්ද පවත්වා තිබෙනවා. සම්මාන උළෙලේදී හොඳම චිත්‍රපටයට හිමි සම්මානය දිනාගත්තේ බිහිරි පෞලික උපන් ශ්‍රවණාබාධිත නොවන දැරියන් පිළිබඳ කතා පුවතක් රැගත් කොඩා චිත්‍රපටයයි. සම්මාන උළෙලේදී හොඳම සජීවීකරණ චිත්‍රපටය ලෙස ඩිස්නේ සමාගම නිර්මාණය කළ එන්කැන්ටෝ චිත්‍රපටය සම්මානය දිනාගෙන තිබෙනවා. එමෙන්ම ඔස්කාර් සම්මාන උළෙලේදී හොඳම නිළියට හිමි සම්මානයෙන් පිදුම් ලැබුවේ ද අයිස් ඔෆ් ටැමි ෆේ චිත්‍රපටයේ වෙනුවෙන් ඇමරිකානු ජාතික ජෙසිකා චෙස්ටන්. එමෙන්ම හොඳම නළුවා සම්මානයෙන් විල් ස්මිත් පිදුම් ලැබුවා. වසරේ හොඳම සහාය නළුවාට හිමි සම්මානය දිනාගත්තේ ඇමරිකානු ජාතික ට්‍රොයි කොට්සුර් විසින්. රංගනයක් වෙනුවෙන් ඔස්කාර් සම්මානය හිමි කරගත් පළමු බිහිරි නළුවා ඔහු වීම විශේෂත්වයක්. ඇමරිකානු ජාතික අරියානා ඩිබෝස් සහාය නිළියට හිමි සම්මානයෙන් පිදුම් ලැබුවා. මේ අතර මිලියන 25ක පමණ ජනගහනයක් වෙසෙන චීනයේ විශාලතම නගරය වන ෂැන්හයි නගරයේ වසා දමන බව අද නිවේදනය කළා. නව ආසාදන රැල්ලක් ඇතිවීම වළක්වා ගැනීම සඳහා කොවිඩ් පරීක්ෂණ සිදු කරන අතරතුර මෙලෙස දින 9ක කාලයක් ෂැන්හයි නගරයේ වසා දමන බවයි එරට මාධ්‍ය වාර්තා සඳහන් කළේ. ෂැන්හයි නගරයේ ඉහළම දෛනික ආසාදිතයන් සංඛ්‍යාවක් පසුගිය සෙනසුරාදා වාර්තා වූ අතර නාගරික බලධාරීන් විසින් වසා දැමීම සම්බන්ධයෙන් වන උපදෙස් WeChat සමාජ මාධ්‍ය ගිණුම් හරහා ප්‍රකාශයට පත් කර තිබෙනවා. ලොව වැඩිම ජනගහනයක් සිටින නගරය වන ෂැන්හයි චීනයේ විශාලතම මූල්‍ය කේන්ද්‍රස්ථානය ලෙසයි සැලකෙන්නේ. ඒ අනුව පොදු ප්‍රවාහනයේ අත්හිටුවනු ඇති අතර සමාගම් සහ කර්මාන්ත ශාලාවේ හියුම් නැවැත්විය යුතු හෝ දුරස්තව වැඩ කළ යුතු බවද බලධාරීහු නිවේදනය කර තිබෙනවා. මේ අතර කොවිඩ් වසංගතයේ හේතුවෙන් වසර දෙකක විරාමයකින් අනතුරුව ඉන්දියාව කාලසටහනකට අනුව ක්‍රියාත්මක වන ජාත්‍යන්තර ගුවන් ගමන් ඊයේ යළි ආරම්භ කර තිබෙනවා. වසංගත සමයේ එවැනි ජාත්‍යන්තර ගුවන් ගමන් ක්‍රියාත්මක වූයේ රටවල් කිහිපයක් සමග ඇති කරගත් ගුවන් ජෛව බහුල ක්‍රමවේදය යටතේ. එමෙන්ම ඊයේ සිට ක්‍රියාත්මක වන පරිදි ඉන්දියාව ගුවන් මගින් සඳහා පනවා තිබූ කොවිඩ් මර්දන සීමාවන්ද ලිහිල් කර තිබෙනවා. ඒ අනුව මැලේසියාව, තායිලන්තය, තුර්කිය, ඇමරිකා එක්සත් ජනපදය සහ ශ්‍රී ලංකාව ඇතුළු රටවල් 40කට අයත් ගුවන් සේවා 60කට ඉන්දියාව වෙත සාමාන්‍ය පරිදි ජාත්‍යන්තර ගුවන් ගමන් ආරම්භ කිරීමටද හැකිවනු ඇති. දිනක සටහන් නිමවන්නට මත්තෙන් හෙට දවසේ වැදගත්කම ගැනයි මේ අවධානය. හෙට මාර්තු 29 වෙනිදා කොළඹ අක්ෂරෝහල හිටපු අග්‍රාමාත්‍ය සිරිමාවෝ බණ්ඩාරනායක මැතිනි විසින් විවෘත කර ඇත්තේ 1962 වසරේ මාර්තු මාස 29 වන දිනයි. මෙරට වියලවි මණ්ඩලය පිහිටුවා ඇත්තේ 1971 වසරේ මාර්තු මාස 29 වන දිනයි. ආයුර්වේද චක්‍රවර්ති ලෙස විරුධාවලියලත් ගම්පහ ජී.පී. වික්‍රමාරච්චි වෙදමහතා අභාව ප්‍රාප්ත වී ඇත්තේ 1975 වසරේ මාර්තු මාස 6 වැනි දිනකයි. එත් සමගින් ශ්‍රද්ධා රූපවාහිනී ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය නිමාවටපත් වෙනවා. හමු යමු හෙටත් සවස 6:30ට. තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණ වන්න.